හෙලෝ එලුන් ඉතින් අද අපි කතා කරන්න යන්නේ Xperia 5 Mark 2 එකේ පොඩි ෂෝට් රිවිව් එකක් තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඕගොල්ලන්ට මතක ඇති channel එකේ ඉස්සර ඉඳන් හිටපු කෙනෙක් නම් අපේ පරණ වීඩියෝස් එකේ පළවෙනි වීඩියෝ දැම්මේ අපි 5 Mark 2 එකේ green line issue එක සම්බන්ධයෙන්. ඉතින් එතනදී මම ඒක ගැන සම්පූර්ණ විස්තරයක් එතනදී කරා. ඉතින් ඕගොල්ලන්ට ඒක බලන්න පළවෙනි වීඩියෝ එකේ තියෙන එක. ඉතින් අද කීප දෙනෙක් සමහරක් ඇවිල්ලා තිබ්බ 5 Mark 2 එකේ පොඩි රිවිව් එකක් ඕනි කියලා. ඉතින් අපි අද බලමු 5 Mark 2 එකේ පොඩි රිවිව් එකක්. ඉතින් 5 Mark 2 එක රිලීස් වුණේ 2020 ඔක්තෝබර් 12 මතක හැටියට. ඉතින් මේකේ ඩිස්ප්ලේ එක 6.1 තියෙනවා. මෙගාපික්සල් 12 කැමරා තුනක් තියෙනවා. RAM එක 8GB. මිලිඇම්පියර් 4000ක බැටරියක් තියෙනවා. ඉතින් මේක නෙට්වර්ක් එකේ පැත්තෙන් ගත්තොත් එහෙම 5G වෙනකන් තියෙනවා. අනවුන්ස් කරේ 2020 සැප්තැම්බර් 17. ඉතින් රිලීස් කියන්නේ ෂොප් එක රිලීස් කරේ 2020 ඔක්තෝබර් 12 වෙනිදා කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් weight එක ගත්තොත් එහෙම ග්‍රෑම් 163ක් වගේ තියෙන්නේ. Gorilla Glass 6 එකකින් ප්‍රොටෙක්ට් කරලා තියෙනවා. ඇලුමිනියම් ෆ්‍රේම් එකක් වගේ ටිකක් ඇලුමිනියම් ෂේප් එකේ ෆ්‍රේම් එකක් තියෙනවා. ඉතින් SIM මේකේ සිංගල් SIM එකයි හයිබ්‍රිඩ් SIM එකයි ඩුවල් SIM එකයි විදිහට version දෙකක් වෙනවා මට මතක හැටියට. ඉතින් ඩිස්ප්ලේ එක OLED ඩිස්ප්ලේ එකක් තියෙන්නේ Hertz 120 එක. refresh rate එකක් එක තමයි ඉන්නේ. 6.1 inches display එකක් වෙනවා. ඒ වගේම protect කරලා තියෙන්නේ Corning Gorilla Glass 6 එකෙන්. ඒ වගේම phone එකේ පිටිපස්සෙත් පොඩක් අර ඒ type එකම තමයි තියෙන්නේ. ටිකක් අර ඕන දැනකට බය නැතුව අරන් ගිහිල්ලා තියන්න පුළුවන් type එකේ phone එකක්. අර අවුල තියෙන ඉතින් green line scene එක. ඉතින් OS එක ගත්තොත් එimhe Android 10 එක තමයි එන්නේ. දැන් එනේ වයි කියන්නේ shop වල දැන් තියෙන එක මතකට Android 10 එකයි 11 එකයි ඉන්නේ. ඔයගොල්ලෝ Android 12 එකට අප්ඩේට් කරලා තමයි කියන්නේ බොහෝ විටම Android 12 එකට අප්ඩේට් කරලා තමයි ඔය green line issue එක එන්නේ. ඉතින් ඒක ගැන අර වීඩියෝ එකෙන් බලන්න ඒකදී ඒක විස්තර කරලා තියෙනවා. ඉතින් මේකේ storage එක පැත්තට આવුත් එහෙම version දෙකක් තියෙනවා. 128 GB 8GB RAM එකක්. ඒ වගේම 256 GB 8GB RAM එකක් විතර version දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම micro SD card එකක් මේකට ගහන්න පුළුවන්. මතක හැටි ඔව් මේක තියෙනවා micro SD card එකක් ගහලා අපිට ඕන නම් තව storage එක වැඩි කරන්න පුළුවන්. කැමරා වලට આવුත් triple camera setup එකක් තියෙන 12 megapixel එක තුනක් 4K ඒ විදිහට ඒ විස්තර තියෙන මම ඒක type කරලා display එකේ දාන්නම්. selfie camera එක එන්නේ 8 megapixel camera එකක් එන්නේ. ඒක 1080p resolution එකත් එක්ක ඒකට HDR support කරනවා. ඉතින් අනිත් විස්තර ටික සාමාන්‍ය fingerprint sensor එක තියෙන පැත්තෙන් ඒක ඉතින් ගොඩක්ම Sony phone වල තියෙන දේ side එකෙන් තමයි fingerprint sensor එක තියෙන්නේ. power button එකේම තමයි fingerprint sensor එකක් තියෙන්නේ. ඉතින් battery ගත්තොත් එimhe milliampere 4000ක superior battery එකක් තියෙන්නේ. colors ගත්තොත් black, grey, blue, pink ඔය colors ටිකෙන් ඔයගොල්ලන්ට මේ phone එක ගන්න පුළුවන්. ඉතින් මේ phone එක බය නැතුව ඕන තැනකට අරන් යන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු phone එකක් එක්කනොත් බය නැතුව පේන්න තියන්න පුළුවන්. හැබැයි අවුල තියෙන්නේ අර green line scene එක. ඉතින් 5 Mark 2 එක පාවිච්චි කරන කවුරු ඉන්නවනම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මේක පොඩි ෂෝට් රිවිව් ගන්න. ඉතින් unboxing වගේ වීඩියෝස් වලට අපිට දැම්ම යන්න බෑ. ඉතින් පොඩි ෂෝට් රිවිව් තමයි මේ වෙනකොට අපි දැනට අරන් යන්නේ. channel එකට support එකක් දෙන්න. අපි ඉස්සරහට බලමු unboxing videos අරන් එන්න පුළුවන් කියලා. ඉතින් 5 Mark 2 එක පාවිච්චි කරලා ඔයගොල්ලෝ experience තියෙනවා. අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. green line ප්‍රශ්නය ගැන කතා කරපු වීඩියෝ තියෙනවා channel එකේ පළවෙනි වීඩියෝ එක. ඒකත් බලන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම සෙට් වෙමු.